ඔබතුමා වඩාත්ම කැමති පාලකයා දුටුගැමුණු රජතුමාද මහින්ද රාජපක්ෂ මහත්මයාද? මං දැකපු මහින්ද රාජපක්ෂ. මං නොදකපු දුටුගැමුණු රජතුමා ගැන මම දන්නේ නැහැ. මං ඒක කියවලා තියෙන නැත්තම් කියවපු දෙයක් නෙමෙයි. මං දැක්ක ජනාධිපතිවරයා, දැක්ක රජතුමා මං හැමතිස්සෙම කියන්නේ මහින්ද රාජපක්ෂ. මං සියසින් දැක්ක, සියසින් වැඩ කොටස් දැක්ක, සියසින් අවුරුදු 30 ගානක තිබ්බ යුද්ධෙන් මේ මිලිටරි ත්‍රස්තවාදය රට එළියේ ඉඳන් එළියට, ඒ කියන්නේ ලංකා උඩ කොටස ආක්‍රමණය කරන ගහගෙන ගහගෙන ආපු ත්‍රස්තවාදය පාලනය කළා මිනිස්සුන්ට ජීවත් වීමේ නිදහස, කෑ ගහන නිදහස, පාරක බැහැලා නිදහස දුන්න ඒ ජනනායකයාට මං ආදරේ. මේ මං මේ රාජපක්ෂවාදියෙක්, රාජපක්ෂ කඩ යනවා. නෑ, ඔයගොල්ලෝ කොයි මට්ටමින් හිතුවත් මං මේ කතාව කියන්නේ මං රටට ආදරය කරන, මගේ රටේ මං උදේ ඉඳන් හවස වෙනකන් මගේ ජාතික ගීයට ආදරය කරපු, පොඩි කාලේ මං මගේ ආගමට ආදරය කරපු, පොඩි කාලේ මං මගේ සංස්කෘතිය, මගේ අම්මා තාත්තා වැඩි ගරු කරපු පුද්ගලයෙක් විදියට. මම දැකපු දුටුගැමුණු, මම දැකපු වලගම්බා, මං දැකපු පරාක්‍රම බාහු, මං දැකපු විජේබා රජතුමා, මං දැකපු රාජසිංහ රජතුමා, මං දැකපු වීරයා මේ ඉන්න අනිවාර්යයෙන්ම මහින්ද රාජපක්ෂ.